හිමිපියනන් වහන්ස පළමුව වහන්සේගේ පාද නමස්කාර කරනවා මට ප්‍රශ්න කීපයක් තියෙනවා එකක් ක්‍රිටිකල ආශ්‍රිතව මොකද්ද ක්‍රිටිකල ඔව් එහෙමයි ක්‍රිටිකල යනකොට උඩට මං හිතන්නේ සංවර්ධයේ ත්‍රිපිට වට්ටුවේ වෙන්න ඇති වෘත්ත තුනක් අපිට දකින්න ලැබෙනවා ඔව් ඒවා ඔක්කොම වට්ට තියෙනවා චතුරාර්ය හතර ස්කොටු තියෙනවා රවුන් තියෙනවා ඒවා ඔක්කොම ඔය මේ බුදුහාමුදුරෝ දේශනා කරපු ධර්මය මේ ප්‍රායෝගිකව ඔය ලෞකිකව ගල්පඩි වලිනුත් පෙන්නවා එහෙමයි ස්වාමීන් වහන්සේ මම එතනදී ඒක දැන් උඩ පහළ ඉඳන් දැන් ඔය අද යන පාර නෙමෙයි එදා තිබුණේ අද මේ යන්නේ වෙන පැත්තකින් හැරිලා එදා තිබුණේ ඔය බන්දාපකුණ ඕක තමයි බන්දාපකුණ ඒක ලොකු පොකුණක් තිබුණේ ඔතන හිටිය ජේතවනාරාමයේ වැඩවාසය කරපු සියලු ස්වාමීන් වහන්සේලාට දහසක් විතර හිටියා ඒ සියලු දෙනාට බොන්න නාන්න වතුර ලබා ගන්න එකතු කරගන්න මේ වියලි කලාපයේනේ වතුර එකතු කරගත්ත අවුරුද්ද පුරාම ඇති වෙන්න වතුර තිබුණා ඒකට ඔය බන්දාපකුණ බැන්දා බන්දාපකුණට දැන් අද යන්නේ බන්දාපකුණට මේ පැත්තෙන් එදා ගියේ බන්දාපකුණට අනිත් පැත්තෙන් එහා පැත්තෙන් අර පරිපෙළම් මේ පැත්තේ නෑ මේ පැත්තේ තියෙන්නේ අර බැවට බහින බන්දාපකුණට බහින පරිපෙළ ඊට එහා පැත්තෙන් තමයි පාරුතිමුනේ සවැත්නුවරේ ඉඳන් එනකොට දායකයෝ ශ්‍රාවකයෝ රජවරු එනකොට එහා පැත්තෙන් තමයි පාරුතිමුනේ නාගස් තියෙනවා එතන පඩිපෙලේ මුල ඉඳන්ම නාගස් 2500ක් විතර අඩක් තියෙනවා අවුරුදු 3000ක් විතර පැරණි නාගස් ඒකයි ජේතවනියෝ මේ බොහෝ විහාර වහර මේ බුදුහාමුදුරන්ගේ කාලෙම නාගස් වැව්වා බුදුහාමුදුරන්ට දෙවුරම් මෙහෙරක් කරපු හැම තැනකම නාගස් හැදුවා නාගස් වැව්වා ඒ අද තියෙනවා ලංකාවේ ඔය බොහෝ තැන්වල නාමල් උයනේ තියෙනවා ඒ වගේම මේ වසුගමුව කැලේ මුදුනේ තියෙනවා නාගස් ලොකු නාගස් ඒවා ඒ තැනත් බුදුහාමුදුරන්ට දෙවුරම් බේරක් කරපු තැන මට අනුබුදු වියනේ මට ඇටදී මොකද ගැටලුවක් මතුණා දැන් ඒ පාරේ ගොඩාක් දුර යනකොට තමයි එක වෘත්තයක් තියෙන්නේ මම හිතුවා ඒ සංවර්ධය වෙන්නේ නැති කියලා ඒ ටික දුරක් යනකොට ටිකක් අමාරුවෙන් නගින්න ඕනි ඒ වෘත්තේ දකිනකොට පොඩි අච්චර දුර නෑ පොඩි කැටි දුරක් තියෙන්නේ ඔව් ඉතින් මේ සකදාගාමි අනාගාමි අතර බොහොම කෙටි දුරක් තියෙන්නේ බොහොම ලේසියෙන් ඒක ගියා හැකි ඒකයි මග පෙරුණාට පස්සේ බොහොම කෙටියෙන් යන්න පුළුවන් දේ තියෙන්නේ ඒකයි මම හිතුවෙත් එහෙම තමයි වහන්සේට මොකින් ඊළඟ ගැටලුව බන්දා පොකුනේ කළුදිය පොකුනේ තියෙන සම්බන්ධතාවයක් මොකක් හරි තියෙනවද බුදුරජාණන් වහන්සේත් සමග නෑ කළුදිය පොකුණ කියන එක පස්සේ කාලෙක මිහිඳු හාමුදුරුවෝ ආවට පස්සේ මේ කළුදිය පොකුණ ළඟ කළු බුද්ධ රක්කිත හාමුදුරුවෝ කළුවර රාත්‍රියක කළු නසන කළු ධර්ම දේශනාවක් කළා කළුදිය පොකුණ අසල ඒක අනුරාධපුර යුගයේ ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාලා අවුරුදු 180කට විතර පස්සේ කරපු දෙයක් කළුදිය පොකුණ බුදුහාමුදුරුවෝ ඉන්න කාලේ පොකුණක් තිබුණද දන්නේ නැහැ නමුත් මේ කළුදිය පොකුණ මේ අනුරාධපුරයේ මිහිඳු හාමුදුරුව ආවට පස්සේ තියෙන ඓතිහාසික මේ සද්ධාතිස්ස රජුරෝ ඇහිලා ඔය දුටුගැමුණු රජුරන්ට පස්සේ සද්ධාතිස්සනේ රජ වුණේ ඔය කළු බුද්ධකක් හාමුදුරුව බණ කිව්වලු සද්ධාතිස්ස හාමුදුරුවත් ඒක අහගෙන හිටියලු මේක තියෙන්නේ කළු බුද්ධ රක්කිත හාමුදුරුවෝ කළුදිය පොකුණ ළඟ කළුවර රාත්‍රියක කළු නසන කළු ධර්ම දේශනාවක් කළා. ඒ කියන්නේ කෙලෙස් නසන. ඊළඟ ප්‍රශ්නේ රන් මසු උයන දැන් ඒ පරිසරය පිට රටියන්ට උවමනා වෙලා තියෙනවා කියලා අපි මේ අහලා තියෙනවා. එතකොට එතෙන්දී දැන් ඔය බුදුහාමුදුරන්ට පෙර යුගයක් තිබුණා මේ චක්‍රවර්ති රජවරු හිටිය ධ්‍යාන අභිඥා ලැබූ ඔය චක්‍රවර්ති රජවරුන්ට ඒ වගේම ධ්‍යාන අභිඥා ලාභීන්ට
දැන් බුදුහාමුදුරු ඉන්න කාලේ ධාන අභිඥාලාභීන් හිටියානේ ඔය ධාන අභිඥාලාභීන්ට මේ අපේ චක්‍රාවාටයෙන් එහා පැත්තට යන්න ඕනම් මනෝමය කායෙන් ඔය රන්මසු යන තියෙන තැනට ඇවිල්ලා මේ ධානයට අභිඥාවට සමවැදුනාම ඔතනින් තමයි දොර විවුර්ත වෙන්නේ තවත් චක්‍රාවාටයකට යන්න. ඒ රන්මසු වෙන ගාවින් යන්න පුළුවන් එන්න පුළුවන් වෙන්න වෙස්සගිරිය තියෙනවා තවත් යනවා. වෙස්සගිරියත් ඒ ළඟම තියෙන්නේ වෙස්සගිරිය තැනක් තියෙනවා ඒ ධානලාභීන්ට ආපහු එන්න පුළුවන් වෙන තැන එතන තමයි එන්නේ. ඊළඟට මම තම ඔබ වහන්සේගෙන් ඉල්ලීමක් කරනවා ඔබ වහන්සේ මේ යට වෙලා තියෙන සිරසත් ධර්මයේ මතු කරා ඒ මතු කරපු සිරසත් ධර්මය මට ආන්න ලැබුණේ 2019 වසරේදී මම රෝදපුටුවේ ඉන්න කාලෙක ඒකට මම පාද නමස්කාර කරනවා මේ අවස්ථාවේ සේනාපති ස්වාමින් වහන්සේට උන්වහන්සේගෙන් තමයි මම දැනගත්තේ ඉතින් මේ සිරසත් ධර්මයේ තියෙන සත්‍ය මම අත්ින්ද කෙනෙක් මේ මේගොල් මේ ඉන්න මහත්ම මහත්මීන්ට ඒ ටික කියන්න ඔබ වහන්සේ මට අවසර දෙනව නම් හෙට සමාලෝචනයක් නැති හින්දා මම හිතනවා වටිනවා කියලා දැන් ඉතින් ඒකට විඩ දෙන්න බෑ තව හුඟක් ප්‍රශ්න තියෙනවා දැන් සමාලෝචන වෙලාවක් නෙමෙයි එහෙමයි ඉතින් ඔබතුමියගේ ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න තව හුඟක් ප්‍රශ්න ඇති අහන්න එහෙමයි සුබත් වේවා සෝතාපන්න ඵලයට පත් වූවහම තමන් සෝතාපන්න වූ බව තේරුම් ගන්න පුළුවන් ප්‍රත්‍යවේක්ෂා ඥාන පහක් පහළ වෙනවා තමන් ගාව කෙලෙස් තිබුණා ඒ කෙලෙස් වලින් දැන් කොටසක් අර දිට්ටි එය විදී දාතුනා දැක්ම පිරිසිදු වුණ බව තමන්ට ඒ දැක්ම නිසා ඇති වූ වැරදි කෙලෙස් වලින් මිදී නිදහසුණා දැන් තරහ ගන්නේ නැහැ දැන් මෛත්‍රී කරනවා දැන් අර විෂම ලෝභයත් දැඩි තණ්හාවක් නැහැ දැන් අසුභානුස්සතිය වඩනවා අතරකම දහන වඩනවා ඉතින් ඒක නිසා මේ මතුවන කෙලෙස් මතුවන මොහොතේම තමන්ටම ඉවත් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතිරි කෙලෙස් තමන්ට තේරෙනවා දැන් කෙලෙස් හැටියට. ඒ කෙලෙස් වලිනුත් මිදී නිදාසිය යුතුයි ඒට අනුගමනය කළ යුතු පිළිවෙතක් තියෙනවා කියලා පහක්. කරුණු පහක් මේ කෙලෙස් පිළිබඳව තමන් ඉතරලා පෘථග්ජන කාලේ නොසිතූ ආකාරයක් තේරුම් නොගත්ත දෙයක් දැන් තමන්ට තේරෙනවා ඒකයි ඔය ප්‍රත්‍යවේක්ෂා ඥාන පහක්ම පහළ වෙනවා කියන්නේ. මේ කලියුගයේ මේ යන්නේ පරිවර්තනීය යුගයක්ද සම්බන්ධයෙන් චුට්ටක් දැනගන්න ඕනේ. ආධ්‍යාත්මික සම්බන්ධයෙන් මොකක් හරි පරිවර්තනීය මේ ගෙවෙන්නේ මොකක් හරි පරිවර්තනීය යුගයක්ද කියලා දැනගන්න ඕනේ ආධ්‍යාත්මික දේවල් සම්බන්ධයෙන්. මේ ඩිවයිනේ ගෙවෙන්නේ මේ කලියුගයේ මේ ගෙවිගෙන යන්නේ පරිවර්තනීය යුගයක්ද කියලා මේ මොකක්ද ඕ මේ කල්ප විනාශයක් මේ කළු ධර්ම යම් ආකාරයකට මේ කළු ධර්ම හැටියට මිනිසුන්ට තේරුම් ගන්න විදියට තමයි මේ දුක තේරුම් ගන්න පුළුවන් විදියට තමයි මේ දැන් මේ දුක තමයි පෙන්වලා දෙන්නේ මේ දුක තේරුම් ගන්න බැරි වුණාම මේ දුකෙන් මිදෙන්න ඉඳහස් වෙන මිනිස්සු කල්පනා කරන්නේ කටයුතු කරන්නේ බැරි වෙලාවත් අර කේතුමතී නම් රාජධානියක් වගේ හොඳට කන්න බොන්න තියෙනවා නම් මිනිසුන්ට මේ බයක් නැන්නම් හොරකම් කරන්න නැන්නම් දුකක් නැන්නම් අපහසුයක් අමාරුවක් නැන්නම් නිවන් දකින්න ඕන. ඒ නිසා ඔය චක්‍රවර්ති රජ කෙනෙක් රජයට පත් වුණාම සියලු මිනිසුන්ට කන්න බොන්න හොඳට ඔක්කොම ඉන්න දෙනවා හොරකම් කරන්න නැහැ වැරදි කියන්න නැහැ වැරදි වැඩ කරන්න නැහැ මිනිස්සු. ඒ අනුව මේ නිවන් දකින්න ඕන කමක් නැහැ. මොකද මේ දුකක් නැහැ. දැන් මේ දුක තේරුම් ගන්න ඕන තේරුම් ගන්න විදිහට දුක දැනෙන්න ඕන. එතකොට තමයි මේ දුකට හේතුව හොයලා දුකෙන් මිදී නිදහස් වෙන්න පුළුවන්. හරි අතුනවා සර්.